UFO කියලා කියන්නේ ඔබත් මමත් හැමෝම පොඩි කාලේ ඉඳන්ම ආස කරපු සබ්ජෙක්ට් එකක්. ඉතින් UFO සබ්ජෙක්ට් එක ගැන ඉන්ටරෙස්ට් අයට සහ ඉන්ටරෙස්ට් නොවන අයට මේ හැමෝටම වැදගත් වෙන ලෝක පරිමාණයේ නිවුස් කීපයක් මේ දවස්වල වාර්තා වෙනවා. මට පුදුමයි ලංකාවේ කිසිම රූපවාහිනී channel එකකින්වත් ගුවන්විදුලි නාලිකාවකින්වත් මේ බව දැන්නු වගක් වාර්තා නොවීම. සමහරවිට කියලා ඉතින් මම ඉතින් ඔය වැඩි බලන්නේ නැහැ. නමුත් ඒ වගේ දෙයක් කිව්වනම් අනිවාර්යයෙන් ඔක Facebook එකේ වැටෙනවානේ. එහෙම වැටිලත් නැහැ. වෙන කොහෙවත් වාර්තා වෙලත් නැහැ. ඉතින් හරි පුදුමයි. මොකද අපේ මානව වර්ගයාගේ ඉතිහාසයේම වැදගත්ම ප්‍රශ්නෙට උත්තරයක් ලැබෙන්න ඔන්න මෙන්න තියෙනකොට ඒක ගැන අපේ රටේ මීඩියා වාර්තා නොකර ඉන්නේ. හරි. anyway අපි වාර්තා කරනවා. හරි. දැන් ඇමරිකාවේ මෙන්න මෙහෙම දෙයක් අලුතෙන් සිද්ධ වෙලා තියෙනවා. අපි පොඩ්ඩක් හැරමු ස්ක්‍රීන් එක දිහාට බලමු මේගොල්ලෝ මොකද කියන්නේ කියලා. Intrigue about UFOs has picked up steam in Congress, and now the White House is signaling interest as well. When asked if the administration views unexplained sightings of objects in the air seriously, here's what White House National Security Council Coordinator Admiral John Kirby said in a press briefing on Monday. Let's watch. එතකොට White House එකේ coordinator කෙනෙක්, media coordinator ඇවිල්ලා කියනවා, admiral කෙනෙක් එයා ඇවිල්ලා කියනවා මේ වාර්තාකාරයෝ ප්‍රශ්න කරනවා මේ UFOs එහෙම නැත්නම් UAPs seriously. ඒ කියන්නේ දැන් ඒ ගැන ගැඹුරින් සහ සීරියස් විදිහට හිතන්න බලාපොරොත්තු වෙනවාද කියලා. මොකද මෙච්චර කල් මේක ටැබු එකක් විදිහට තිබ්බේ. ඒ වගේම විහිළුවට ලක් වෙන මාතෘකාවක් විදිහට තමයි තිබ්බේ. මෙච්චර කල් කියන්නේ සාමාන්‍යයෙන් 1945 වගේ ඉඳන් 2005 වගේ වෙනකම් මේක ඇත්තටම කතා කරන ඕනම කෙනෙක් පිස්සෙක් විදිහට තමයි සැලකුවේ. එතනින් පස්සෙත් ඒක එහෙමයි. නමුත් එන්නම මේ තත්ත්වය ටිකක් පහ වෙලා යන්න පටන් ගන්නවා හේතු කීපයක් නිසා. ඒ හේතු වලින් ප්‍රධානම හේතුව දැන් අපිට දැනගන්න පුළුවන් තව ටිකකින් මේ White House එකෙන් ඔෆිෂියලි පිළිගන්නවා. ඔව් UAPs කියලා දෙයක් තියෙනවා. අපි නොදන්න දේවල් සිද්ධ වෙනවා මේ සෑම දෙයක්ම අපිට විස්තර කරගන්න බෑ. ඒක නිසා අපි වෙනම යුනිට්ස් පිහිටවලා අපි කලින් අපේ පොඩ්කාස්ට් බැලුවා නම් මානසිකගත බැලුවා නම් අපි ප්‍රොජෙක්ට් බ්ලූ බුක් වගේ ගැන කතා කරනවා. ඒ වුණාට දැන් ප්‍රසිද්ධිය ප්‍රොජෙක්ට් බ්ලූ බුක් සීක්‍රට් නේ. පස්සේ තමයි ඒවත් එහෙම තිබ්බා කියලා කියවුනේ. නමුත් දැන් ඒගොල්ලෝ පිළිගන්නවා මේ වෙලාවෙත් අපි මේවා අධ්‍යයනය කරමින් ඉන්නවා. එහා සම්බන්ධ වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. අපි මේවා ගැන දන්නේ නැති නිසා තමයි මේ දේ කරන්නේ. ඒක පැහැදිලි වෙන්නේ ඕගොල්ලන්ට ටික. දැන් අපේ පැත්තට ජෝක් එක දානවා. මෙච්චර කල් මේ මිනිස්සු කිව්වේ බොරු. අපි තමයි උඹලට මෙච්චර කල් ඇත්ත කියලා තියෙන වගේ කතාවක් කියනවා. හරි. අපි බලමු මෙයා මොකද්ද කියන්නේ කියලා. Is it a real concern? Is it a real legitimate issue as you see it? Yeah. Is it a real concern? Is it a real legitimate issue? මේක ඇත්ත ප්‍රශ්නයක්ද කියලා අහනවා. එයා කියනවා ඔව් මේක ඇත්ත ප්‍රශ්නයක්. I mean, we wouldn't stood up an organization at the Pentagon to analyze and try to collect and coordinate the way these sightings are reported if we didn't take it seriously. Of course we. එතෙන්ද කියන අපි මේක සීරියස් ගත්තේ නැත්නම් ඇයි අපි පෙන්ටගන් එකේ වෙනම ඩිවිෂන් එකක් හදන්නේ මේවා අධ්‍යයනය කරන්න UFO UAP ෆෙනොමිනස් අධ්‍යයනය කරන්න. දැන් මෙතන UFO කියලා ඩී භාවිත කරන්නේ ඒගොල්ලෝ UAP කියන වචනේ දාලා තියෙන්නේ. මොකද UFO කියන්නේ unidentified flying objects. නමුත් ඇත්තටම මේගොල්ලන්ට හම්බ වෙන දේවල් එක්ක ඒවා flying නෙමෙයි වතුරටත් වෙනවා. ඒක හින්දා unidentified anomalous phenomenon කියලා තමයි ඒගොල්ලෝ දැන් ඒකට නම් කරන්නේ. ඒක හින්දා UAP කියලා භාවිත කරනවා. I mean, some of these phenomena we know have already had an impact on our training ranges for, when pilots are out trying to do training in the air and they see these things, they're not sure what they are, and it can have an impact on their ability to perfect their skills. So it already had an impact here. එතකොට එයා කියනවා දැන් මොකද මේ ඇත්තටම UAP sightings වැඩිපුරම වාර්තා වෙන්නේ military drills එකේ. කියන්නේ යුද අභ්‍යාසත් එක්ක විශේෂයෙන්ම ඇමරිකාවේ නේවි එක career groups ගිහිල්ලා එයාවට තියෙන ඇට්ලාන්ටික් සාගරයේ පැසිෆික් සාගරයේ ඒගොල්ලෝ යුද අභ්‍යාස කරනවා. ඉතින් planes වලින් එහෙම එක එක maneuvers කරනවා. ඉතින් මේ වගේ දේවල් කරනකොට මේ UAPs ඇවිල්ලා මේවට බාධා කරනවමත් නෙමෙයි ඒවත් එක්ක ෆ්ලයි කරනවා. ඉතින් මෙයා කියන්නේ ඒ වගේ දේවල් වෙනකොට අර normal maneuver එක කියන්නේ අපි මොකක් හරි අභ්‍යාසයක් කරන්න ගියා නම් ඒ අභ්‍යාසය කරන එක පැත්තක දාලා pilotsලා එක දිහා බලන් ඉන්නවා. ඊට අමතරව ඒ අභ්‍යාසය කරන්න අවශ්‍ය කරන movements ඒ planes වලට ගන්න බයයි. අරු එවෙල් නිකන් හරි ඇඟේ හැප්පුණොත් අන්න ඒ වගේ බයක් නිසා මේ හරියට මේ training regimes කරගන්නත් බැරි වෙනවා කියලා මෙයා කියනවා. ඉතින් ඒක නිසා ඒක ජාතික ආරක්ෂාව පැත්තනොත් ප්‍රශ්නයක් වෙලා තියෙනවා කියන එක තමයි ඔහු කියන්නේ. ඉතින් ඇමරිකාවේ ජාතික ආරක්ෂාවට ප්‍රශ්නයක් කියන ප්‍රශ්නේ ආපු ගමන් තත්ත්වය දරුණුයි කියන එක අපි තේරුම් ගන්න ඕනේ. We just want to better understand it. Now, we're not saying what they are or what they're not. We're saying that there's something our pilots are seeing. We're saying it has had an effect on some of our training operations. ඔන්න ප්‍රසිද්ධියෙන් පිළිගන්න අපේ pilotsලා මේව දකිනවා මේ unidentified aerial phenomena දකිනවා කියලා ප්‍රසිද්ධියම පිළිගන්න. So we want to get to the bottom of it. We want to understand. ඒගොල්ලෝ ඉන්වෙස්ටිගේට් කරනවා. Yes. හරි. ඒක නිසාම ලබන සතියේ දැන් අපි ඉන්න සතියේ නෙමෙයි දැන් ඊළඟ සතියේ කොංග්‍රස් හියරින් එකක් තියෙනවා මේ UAPs ගැන. ඒ කියන්නේ ඇමරිකාවේ ලංකාවේ පාර්ලිමේන්තුව වගේ ඒ පාර්ලිමේන්තුව වගේ තැනට ඇවිල්ලා සාක්ෂි දෙනවා. අපි කියන පාර්ලිමේන්තු විශේෂ කාරක සභාව කියලා අපේ නිකන් කෝප් කමිටුව වගේ එකක් කියලා හිතන්න. අන්න ඒ වගේ කොංග්‍රස් එකේ ඉන්න මෙම්බර්ස්ලා ඉස්සරහා මේ UFO සම්බන්ධ විශේෂඥයෝ ඇවිල්ලා ඒගොල්ලෝ මෙච්චර කල් හොයාගත්ත දේවල් එළියට දාන්න
ඔන්න පබ්ලික්ලි ලබා දෙන්න කැමැත්ත පළ කරලා ඒක සිද්ධ වෙනවා ලබන සතියේ. ඉතින් ලෝක ඉතිහාසයේ ටර්නින් පොයින්ට් එකක් වෙනවා අනිවාර්යෙන් මේක. බලන් ඉමු. ඊළඟට මම තව නිවුස් ගේන්න මේ සම්බන්ධයෙන් මේ වීඩියෝ එකේම රැඳිලා ඉන්න. Kirby also said the administration always strives to be as transparent as possible with Congress and the public. And over on Capitol Hill, the House හරි. Oversight එතකොට මම මේ ලින්ක්ස් වලට ඔයගලන්ට ලබා දෙන්නම් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. දැන් මෙතන House Oversight Committee hearing on UAPs will take place on July 26th. Republican Anna Paulina Luna, Tim Burchett and confirms on News Nation. ඒ කියන්නේ මේ නිවස් නේෂන් කියන වෙබ් මේ කට්ටිය තමයි මේක ඇත්තටම මේ ගොඩක්ම ඇදගෙන ගියේ. ඒ කියන්නේ ඒගොල්ලෝ තමයි මේක ගොඩක් හාරලා උස්සලා ගත්තේ. මොකද CNN එතකොට Fox News වගේ ඒවා මේක යම්කිසි ප්‍රමුඛත්වයක් දුන්නේ. නමුත් ඒගොල්ලන්ට මේජර් නිවුස් නෙමෙයි. ඒගොල්ලෝ පොලිටිකල් නිවුස් තමයි මේජර් විදියට ගහන්නේ. නමුත් මේ පොඩි channel එකෙන් මේක ලොකු දෙයක් ඇත්තටම මේගොල්ලෝ මේක මේලිට ගත්ත එක මේගොල්ලෝ සෑහෙන පුෂ් කරලා. මොකද මේ channel එක අපක්ෂපාතී channel එකක්. මේක left wing වත් right wing වත් නෙමෙයි. මේක ටිකක් මැද ඉන්න center channel එකක් විදිහට අඳුනාගත්ත නිසා තමයි මේ whistle blower කෙනෙක් පවා ඇවිල්ලා මේගොල්ලන්ට මේ පළවෙනි වතාවට ඒ කියන්නේ highest ranking officer කෙනෙක්, highest ranking intelligence officer කෙනෙක් ජුනි මාසේ මේගොල්ලන්ට දෙනවා එයාගේ අදහස. ඒ කියන්නේ එයාගේ whistle blowing කියන්න බෑ. මොකද එයාගේ superiors ලාගේ අවසර ඇතුව තමයි මේ channel එකට ඇවිල්ලා එයා දන්න දේවල් කියලා තියෙන්නේ. ඒ වගේම ඒ interview එකත් online තියෙනවා. මම ඒකට link එකක් දාන්නම්. ඉතින් ඒ interview එකේදී එයා කියනවා මට කියන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. එතනින් එහාට මට කියන්න අවසර නැහැ. මොකද එයාගේ ඉහළ නිලධාරියෙකුට අවසර දීලා නැහැ. ඒක නිසා මම මේක දැන් මේ ප්‍රමාණයට මට කියන්න පුළුවන් කියලා. එතින්දී ගොඩාක් දේවල් එළි වෙනවා. එයා පිළිගන්නවා එයාට හම්බ වෙලා තිනවා කියලා පිටසක්වල ජීවීන්ගේ යානා සමග වැඩ කරපු මිනිස්සු, ඒව රිවර්ස් ඉන්ජිනියර් කරන් try කරපු මිනිස්සු සහ අපි ගාව වැඩ කරන සහ වැඩ නොකරන යානා තියෙනවා කියන එක එයා කියනවා. ඒ වගේම එයාට එයාගේ superior මේකට අවසර දෙන්න කලින්, ඒ කියන්නේ මීඩියා වලට එන්න කලින් ඒ superiorත් එයා කරලා තියෙන්නේ මෙයාගේ වචනේ අහලා කෙලින්ම මීඩියා වලට ඇවිල්ලා නැහැ. එයා ගිහිල්ලා මෙයා කියනවානේ දැන් මං අහවලාගෙන් ඇහුවා. එයා ගිහිල්ලා ඒ පුද්ගලයන්ව ඩිරෙක්ට් හම්බ වෙලා ඒගොල්ලන්ගෙන් අරන් තිනවා මෙයා කියපු කතාව ඇත්තද ඔයාගෙන කියලා. ඒතකොට ඒගොල්ලෝ කියලා තුන ඔව් කියලා. ඒක වෙරිෆයි වෙච්ච නිසා තමයි මෙයා අවසර දීලා තියෙන්නේ. හරි එහෙනම් ඔයා ගිහිල්ලා කියන්න කියලා. හැබැයි එතෙන්දී මතක තියාගන්න ඕනේ මේ ඩේවිඩ් ග්‍රෂ් ඩිරෙක්ට්, ඒ කියන්නේ ෆස්ට් හෑන්ඩ් UAPs එක්ක ගැටිච්ච කෙනෙක් නෙමෙයි. කියන්නේ එයාට ෆස්ට් හෑන්ඩ් යානයක් අතගාලා බලන්න පිටසක්වල ජීවිතයක දකින්න අවස්ථාවක් ලැබිලා නැහැ. එයා කියන්නේ තර්ඩ් පාර්ටි වෙන කෙනෙක් කියපු දෙයක්. නමුත් මේ කංග්‍රෙෂනල් හියරින් එකට එයාට අමතරව ෆස්ට් හෑන්ඩ් විට්නස් කෙනෙක් එනවා කියන ආරංචියත් එක්ක දැන් ලෝකෙම කැළඹිලා තියෙන්නේ. ඉතින් ඒකත් අපි බලන් ඉමු. හොඳයි. ඒ වගේම මේ රිපබ්ලිකන් සහ ඩෙමොක්‍රැටික් ඇමරිකාවේ තියෙන ප්‍රධාන ආණ්ඩු පක්ෂය සහ විපක්ෂය මේ දෙපැත්තෙන්ම මේ බයි පාටිසන් ඇග්‍රීමන්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ පාටිස් දෙකම කලාතුරකින් තමයි හැම දේවල් වෙන්නේ. පාටිස් දෙකම කැමැත්තෙන් ඉන්නවා. ඒවේ සෙනටර්ස්ලා ඔක්කොම කැමැත්තෙන් ඉන්නවා. මෙන්න මේක දැනගන්න මොකද්ද මේ කියන එක. ඒගොල්ලෝ එක දැනගන්න කැමැත්තෙන් හිටියට අපිට කොච්චර දේවල් එලිට දෙයිද දන්නේ නැහැ after the hearing. නමුත් hearing එක C-SPAN එකේ live දෙනවා. ඊට අමතරව එහෙම නොවන අවස්ථාවල එළි වෙන දේවල් අපිට කොච්චර දුරට රිලීස් කරයිද කියලා අපි දන්නේ නැහැ. සමහරවිට මේ hearing එකේ තියෙනවා අපි රිපෝට්ස් ඔයගලන්ට පස්සේ දෙන්නම් කියලා. ඒ රිපෝට්ස් ටික මහජනතාවට දැනගන්න නොලැබෙන්න ඉඩ තියෙනවා වැඩිදුර විස්තර. නමුත් පොදුවේ තියෙනවා කියන දේ කන්ෆර්ම් කරගන්න අපිට හැකියාවක් ලැබි. ඉතින් අපි බලමු. ඊළඟ වීඩියෝ එකට අපි මෙන්න මේ වීඩියෝ එක. I have it. I got it. And I am so excited. It's the witness list. And look, I know we're in crime and justice, right? So you and I, we get all wound up about witnesses, but this one's a little different. This is a congressional hearing and a witness list doesn't usually get me all excited, but these three, they do because they're super smart, really highly respected. එයාට හම්බ වෙලා තියෙන්නේ මේ කොංග්‍රෙෂනල් හියරින් එකේදී සාක්ෂි දෙන්න එන සාක්ෂිකාරයෝ තුන්දෙනාගේ ලිස්ට් එක. Well-placed military whistleblowers who all say they've seen UFOs. Like, not just seen, they've seen lots of information about UFOs and retrieving crashed UFOs and crashed UFO pilots. So you can imagine when I got my hands on the witness list. Pilotsලා එතකොට UFO pilotsලා UFO drones මොනවාරි drones එතන යානා මේ ඔක්කොම ඒගොල්ලෝ ගාව තියෙන ඒ වගේ ඔක්කොම කියන්නලු එන්නේ. Like, pop the popcorn. The hearings are coming next week. I can't wait. So, all right, let me just start with the names. David Grush. David Grush අපි දැනටමත් දන්නවා අපේ පොඩ්කාස්ට් වල මනස්ගතයකට කතා කරා යාගෙන. Told us all about the alien retrieval program or the crash retrieval program that Congress is being, kept. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේ එන්නේ Navy එකේ කමාන්ඩර්ස්ලා, පයිලට්ස්ලා. ඉතින් මේ මිනිස්සු ඒගොල්ලන්ගේ කරියර් එක, ඒගොල්ලන්ගේ රෙපියුටේෂන් එක විනාශ කරගන්න ඇවිල්ලා මේ වගේ බොරු ලාමක කතා කියයි කියලා අපිට බලාපොරොත්තු වෙන්න බෑ. අනිත් එක මේ එන්නේ ඒ අදාළ සිකියුරිටි ක්ලියරන්සස් එක්ක.
මම හිතන්නේ ඒගොල්ලෝ ජාතික ආරක්ෂාවට තර්ජන කිසිම දෙයක් කියයි කියලා. මේක එඩ්වර්ඩ් ස්නෝඩන්ගේ විසල් බ්ලෝවිං එක පටලවා ගන්න එපා. මොකද එඩ්වර්ඩ් ස්නෝඩන් කරපු දේ ලෝකයට හොඳ වුණාට ඇමරිකාවේ ජාතික ආරක්ෂාවට තර්ජනයක් වුණා. ඉතින් ඒ වගේම ගොඩක් ප්‍රශ්න වලට ඇමරිකන් ගවර්න්මන්ට් එකට මුහුණ දෙන්න උනා. නමුත් පොදුවේ ඔහු කරපු දෙයට මම එකඟයි. මොකද අන්එතිකල් වැඩ වෙනවා නම් ඒ එළියට දාන්න ඕනේ. එළියට දාන්න විදිහක් නැත්තම් ඔහු ලොකු රිස්ක් එකක් අරන් ඒ දේ කරේ. නමුත් ඊට වඩා මේ පිළිගත් විසල් බ්ලෝවර්ස්ලා කියන නම භාවිත කරන්නත් අමාරුයි මේකට. සාක්ෂිකාරයෝ කියලා අපි කියමු. ඉතින් මේගොල්ලෝ ඇවිල්ලා සාක්ෂි දෙනවා ඔන්න ඇමරිකන් ඔඩියන්ස් එකට දැනගන්න. ඉතින් අපිටත් ඒක දැනගන්න පුළුවන්. මොකද ඇමරිකාව කියන්නේ ලෝකයේ ප්‍රධාන යුද පවර් එකක්. ඒ කියන්නේ මේජර් මිලිටරි පවර් ලෝකෙ තියෙන ලොකුම අනිත් රටවල් මම හිතන්නේ පහම එකතු කරලා ඒවා බජට්ස් දැම්මත් ඇමරිකාවේ මිලිටරි බජට් එකට ගහන්න බෑ චීන රුසියාව ඇතුළුව. ඒ වගේම අපි නොදන්නවා වුණාට චීනෙත් මේ වගේ ඕන තරම් දේවල් සිද්ධ වෙනවා ඇති. රුසියාව වෙන දේවල් ගැන අපි කතා කරා ගිය පාර මනස්ගත පොඩ්කාස්ට් එකේ බලන්න ඒවා. ඒ වගේම තව මේ වගේ ප්‍රධාන කියන්නේ සාමාන්‍යයෙන් මිලිටරි අභ්‍යාස වෙන ගොඩක් තැන්වල මේ වගේ UAPs දර්ශනය දැන් වැඩි වෙලා තියෙන බව තමයි කියන්න තියෙන්නේ. හොඳයි. That the Pentagon has it and no one in government's allowed to know about it. And then Ryan Graves, he's a former Navy pilot whose naval squadron captured the Gimbal and Go Fast UFOs. That was captured on infrared back in 2015. Those are famous, famous images. David Fravor, he is retired Navy commander, famously witnessed that Tic Tac. Do you remember that 2004 Nimitz Tic Tac UFO video that even 60 Minutes covered it? And he said, I can't explain it, but it ain't anything that I've ever seen. ඒ ටික් ටැක් UFO ක්‍රාෆ්ට් එක දැකපු එක්කෙනා ඒ ප්ලේන් එකේ ලෝකෝ පයිලට් තමයි ඒ හිටියේ. අනිත් එක්කෙනා 2015 දී UFO ක්‍රාෆ්ට් එකක් දැකලා රෙකෝඩ් කරපු එක්කෙනා. ඉතින් මේ ජේමි ජෙට්ස් වල තියෙන සෙන්සර්ස් වලින් තමයි මේවා රෙකෝඩ් කරලා තියෙන්නේ. ඊට අමතරව අපි ළඟදිත් එකක් දැක්කා කොක්පිට් එකක් ඇතුළේ iPhone එකකින් ගත්ත ෆුටේජ් එකක්. ඒකේ ක්ෂණිකව ඇවිල්ලා නැති වෙලා යනවා. ඒ වගේම මට නම මතක නෑ මම හිතන්නේ දා ඉසුරු අපේ පොඩ්කාස්ට් එකේදී ඒක සඳහන් කරා මොකක් හරි ෆාම් එකක මොකක් හරි රාන්ච් එකක මේ එක ෂණිකයක ඒක සිකියුරිටි කැමරාවකට අහුවෙලා තියෙන එක අධික වේගෙන් ගමන් කරන්නේ එක ෆ්‍රේම් එකකට අහුවෙලා තියෙන ඒ ඔබ්ජෙක්ට් එක. ඉතින් ඒක බැලුවාම හරි පුදුම හිතෙනවා. ඒ එක ෆ්‍රේම් එකක වෙලක් වගේ මැද තන බිමක් මැද මේ ගෝලයකට සමාන රිදී පාට ගෝලයකට සමාන පොඩි කියන්න බෑ ඒක ටිකක් ලොකු ඔබ්ජෙක්ට් එකක් සාමාන්‍යයෙන් වෑන් එකක් විතර ලොකු ඔබ්ජෙක්ට් එකක් මෙහෙම මතුවෙලා යනවා. ඒක යනවා අර එක ෆ්‍රේම් එකකට අහුවෙලා එච්චර ෆාස්ට් යන හින්දා. ඒක බලමු මම ෆොටෝ එකක් දාන්න try එකක් දෙන්න. Figure out. And now Representative Tim Burchett, Republican from Tennessee, says the federal government and even NASA are blocking investigations at every opportunity. And next week, he says these hearings mean, quote, we are done with cover-ups. Here's what he said. Take a look. Last year, the House Intelligence Committee held a hearing on UAPs. They brought in some Pentagon bureaucrats who only had two answers to the questions they were asked. I don't know, or that's classified. එතකොට ගිය අවුරුද්දෙත් මේ වගේ හියරින් එකක් තිබ්බා. ඒකෙදි පෙන්ටගන් එකෙන් ආපු හැමෝම කිව්වේ මම දන්නේ නැහැ ඒක ක්ලාසිෆයිඩ් කියලා. නමුත් මේ පාර එහෙම වෙන්නේ නැහැ කියන එක මේගොල්ලෝ ගැරන්ට් කරනවා. It's going to be different. We're going to have witnesses who can speak frankly to the public about their experiences. They do exist or they don't exist. They keep telling us they don't exist, but they block every opportunity for us to get a hold of the information to prove that they do exist. And we're going to get to the bottom of it, dadgummit, whatever the truth may be. හොඳයි. දැන් ඔයගලන්ට තේරෙනවා ඇති මේ ඇමරිකානු රජයේ කොච්චර ලෙවල්ස් තියෙනවද කියලා. සමහර ඒවා ප්‍රෙසිඩන්ට්වත් ඇක්සස් නැහැ කියලා කියනවා සමහර ඉන්ටෙලිජන්ස් වැඩ. ඒ වගේම පෙන්ටගන් බජට් එකෙන් මට හරියටම මතක නැහැ amount එක වැරදි නම් නිවැරදි කරන්න බිලියන 7ක් හරි කීයක් හරි මිසින්. හැම අවුරුද්දෙම බජට් ඒකට මුණා උදේ දෙලා කියන්න බෑ it's classified. ඉතින් හිතන්නේ මේ වගේ දේවල් වලට ඔයගොල්ලෝ මතක නම් ඉන්ඩිපෙන්ඩන්ස් ඩේ ෆිල්ම් එක 1997 ඕගලන්ට මතක නම් ඒරියා 51 වලට ඇමරිකානු ජනාධිපතිව එක්කන් යනවා. ඉතින් ජනාධිපතිගෙන් අහනවා මේ ඒරියා 51 වල මොන හරි තියනවද කියලා මේ UFO base එකක්. එහෙම එකක් නැහැ කියලා කියනවා. එතකොට එයා ගාව ඉන්න ඇඩ්වයිසර් කියනවා that is not entirely accurate Mr. President කියලා. Get him out of here! Hey, don't tell him to shut up! You'll all be dead now if it wasn't my David. None of you did anything to prevent this. There's nothing we could do. We were totally unprepared for this. Don't give me unprepared. Come on, Julius. It was what, in the 1950s or whatever, you had that spaceship. Dad. No, yeah, that thing that you found in New Mexico. Dad. Where was that? Not the spaceship. Was that Roswell, New Mexico, yeah. No, you had the spaceship and you had the bodies. They were all locked up in a bunker. Where was that? David. I don't know. Area 51, right? Area 51. You knew then. And you did nothing. Sir, regardless of what you may have read in the tabloids, there have never been any spacecraft recovered by our government.
Take my word for it. There's no Area 51. There's no recovered spaceship. Excuse me, Mr. President. That's not entirely accurate. What? Which part? ඊට පස්සේ යා එක්කන් යනවා 2000 මේ ඒරියා 51 යටට ගියාට පස්සේ තමයි ජනාධිපති දැනගන්නේ මෙහෙම මේකට ෆන්ඩින් උනේ කොහොමද කියලා යා අහනවා ඉතින්දී who the hell funded this කියලා. ඉතින් ඒක තමයි කියන්නේ ඒ රටේ ඒ වගේ ගොඩාක් levels තියෙනවා government වල security clearance levels. ඉතින් මේ වගේ දෙයකින් තමයි මිනිස්සුන්ට ඇත්තටම දැනගන්න ලැබෙන්නේ මොන වගේද කියන එක. ඇත්තටම ලංකාවෙත් ඉතින් UFO ගැන නෙමෙයි අනිත් දේවල් වලට ඔය වගේ levels තියෙනවා අපි හැමදේම දන්නේ නැහැ. අපිට පෙන්වන දේ විතරයි අපි දන්නේ. අපි ඇත්තටම මොනවද කියලා කවුරුත් දන්නේ නැහැ. හොඳයි අපි ඊළඟට යමු. අර ඊළඟ සතියේ ඉන්න එක්කෙනෙක් මේ channel එකට ඇවිල්ලා තියෙනවා අපි බලමු. This morning, thanks for giving us some of your time. මේක මේ වීඩියෝ කරන්න කලින් පැය 4කට කලින් ගිය වීඩියෝ එක. David Grush and former intelligence commander David Fravor all set to speak next week, midweek on this hearing. What do you hope comes of this, and what do you plan to share? Well, really, my goal for this hearing is to ensure that I can educate members of Congress about what our pilots and air crew have been seeing. Congress is key to influencing change on this topic, and so being able to bring more cases and sharing what I've been receiving from other witnesses, I think will be what I'll be targeting in this hearing. Yeah. You've been vocal about this for years now. I mean, the unidentified objects you've seen, the near misses that you've encountered midair. You told the New York Times back in 2019 that these objects persisted, showing up sometimes at 30,000 feet, 20,000 feet sea level, that they could accelerate, slow down, and then hit hypersonic speeds. I know there are a lot of people scared to come forward, worried about their jobs and their families. Why did you decide to be vocal, and how big of a widespread concern has this been? සමහර ෆුටේජ් ටිකක් ඒගොල්ලෝ පෙන්නනවා. ඉතින් මෙතෙන්දී UAPs කියන එක කැටගරයිස් වෙන්නේ අධික වේගයක්, අධික ඇක්සලරේෂන් එකක් ගන්න පුළුවන්. ඒ වගේම අංශක 90ක කෝණයකින් ක්ෂණිකව ලොකු ටර්න්ස් ගන්න පුළුවන්. අපි මේක ගැන මනස්ගත පොඩ්කාස්ට් එකේ සෑහෙන කතා කරා. ඊට පස්සේ වතුර ඇතුළට ගිහිල්ලා ආපහු අභ්‍යවකාශයට පිවිසෙන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඒගොල්ලන්ට අවකාශයේ නවතින්න පුළුවන්. මේ ඉතින් මේ හැම ඕනෙම දෙයක් කිරීමේ හැකියාව තියෙන යානා. ඒ වගේම කිසිම විදිහකින් අපිට ඒක එන්ජිමක් හෝ සාමාන්‍ය ජෙට් එන්ජිමක නම් අර දකින්න එන්ජිමෙන් එනවා ෆියුම්ස් නේද? ගින්දර එළියට එනවා. එහෙම මුකුත් ප්‍රොපල්ෂන් මෙතඩ් එකක් පේන්න නැහැ. ඒ වගේම මුකුත් ශබ්දයකුත් නැහැ. ඉතින් මෙන්න මේ පොදු ලක්ෂණ ටික මේවට තියෙනවා කියන එක තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් මෙයාගෙන් අහනවා ඇයි මෙච්චර රිස්ක් එකක් අරගෙන සමහර විට මේක මෙච්චර රහසක් විදියට කට්ටියක් සුරකින්න උත්සාහ කරන අවස්ථාවක ඔයාගේ ජීවිතේ පවුදුරු තියලා මේක එලි කරන්න සූදානම් වෙන්නේ කියලා. Military pilots. Well, I decided to come forward in 2017 when I saw the New York Times article of one of these objects that I was airborne for. I had seen, as we were flying around, I had seen debriefed on the tapes. And when I had seen that video in the New York Times, I realized this was a problem that was still a safety hazard for the pilots that were flying out there, and that there really truly was no mechanism for this to get resolved currently within the Department of Defense. And that really led me into communicating and educating Congress and others about the severity of this issue, and also the national security implications of having unknown objects in our airspace and in our training ranges. Mm-hmm. And as you know, News Nation broke the exclusive story with whistleblower David Grush, who came forward a little bit more than a month ago. His story, his allegations have led us to this moment, the hearing next week. But I got to ask you this, because there are a lot of Americans who aren't sold, right? Who have this cartoon vision of little green aliens, and they're just not buying it. And that's how Representative Tim Burchett put it yesterday. What do you tell people and lawmakers who are skeptical about what's going to be shared next week and the allegations being made here? Well, I think we need to just remember that this is a pretty clear issue when we zoom back out. It's simply a matter of national security and aviation safety, or perhaps for scientific curiosity. Having unknown objects in our airspace, in our commercial airspace, in our tactical training ranges are all very serious safety hazards. ඒතකොට එයා කියන්නේ එයා මේක බලන්නේ සේෆ්ටි හැසඩ් එකක්. එහෙම නැත්නම් ආරක්ෂාවට තර්ජනයක් විදිහට අපේ එයා ස්පේස් එකේ අපි ෆ්ලයි කරන එයා ස්පේස් එකේ මේ වගේ unknown objects තියෙන එක ඇයි කාටවත් ප්‍රශ්නයක් නොවෙන්නේ කියන එක ඔහු ප්‍රශ්න කරනවා. ඒ වගේම අපිට scientific curiosity එකක් තියෙනවා. අපි විශ්වයේ තනියමද නැද්ද කියන එක හරියටම දැනගන්න. ඒ නිසා තමයි ඔහු තීරණය කරන 2017 ඉඳලම මම මේ දැකපු ඒවා ගැන කතා කරනවා කියන එක. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවනේ ශ්‍රී ලංකන් එයාලයින් පයිලට්ස්ලා ශ්‍රී ලංකන් අපේ ගුවන් යාන එළවපු නියමුවන්ගේ ඒගොල්ලන්ගෙනුත් අහලා බලන්න සමහර විට මේ වගේ දේවල් දැක්කට පස්සේ ඒගොල්ලන්ට මතක් වෙන්න ඉඩ තියෙනවා. මමත් ඒ වගේ දේවල් දැක්ක නේද කියලා. හොඳයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකට යමු. මේක තමයි අවසාන නෑ ඊළඟ වීඩියෝ එකට නෙමෙයි ඊළඟ වෙබ්සයිට්ස් වලට යමු. අපි CNN වල දැන් මේවා පොඩි නිවුස් channel කියලා කාට හරි කියන්න පුළුවන් නේ.
ඒගොල්ලෝ ප්‍රසිද්ධ වෙන්නේ මේ වගේ දේවල් කරනවා කියලා. මොන CNN වලත් ඔන්න US government tracking more than 650 potential UFO cases. හරි. එතකොට පිළි අරගෙන තියෙනවා කෙලින්ම 650 UFO cases ඒගොල්ලෝ track කරන්න පටන් ගන්න තියෙනවා. මොකද්ද ඒකේ ඇත්තටම වෙලා තියෙන්නේ කියලා ඒගොල්ලන්ට ඒක explain කරගන්න බෑ. මෙන්න මේක බලන්න. In the second video from South Asia earlier this year, South Asia, an object flew by 2 MQ-9 drones, MQ-9 Reaper drones, America's drones, attacking drones, includes one that captured video appearing to have a propulsion trail behind it, which Kirkpatrick said was initially believed to be truly anomalous. But he said after they pulled apart the video frame by frame, office determined that it was a shadow image. This is in the infrared. This is the heat signature of the engines in a commuter aircraft that happened to be flying in the vicinity of where those two MQ-9 Reapers were at. එතකොට ඒක කියන්නේ ඒගොල්ලෝ එතෙන්දී නම් ඒක ප්ලේන් එකක් කියලා අයිඩෙන්ටිෆයි කරගෙන තියෙනවා ඒ ෂැඩෝ එකක් තමයි කැමරාව ඉස්සරහින් මාරුනේ කියලා. In our research, Arrow has found no credible evidence thus far of extraterrestrial activity, off-world technology object that defy the windows of physics. හරි. දැන් මෙන්න මෙතන තමයි ගත්තනේ. එතකොට කොටසක් තියෙනවා මෙන්න මෙහෙම කතාවක්. තාම අපිට අපේට තියෙන දේ විදිහට නම් අපිට මෙහෙම එකක් තාම හම්බෙලා නැහැ කියලා ඒගොල්ලෝ කියනවා. නමුත් දැන් අනික් පැත්තෙන් ඔන්න නේවි එකෙන් ඇවිල්ලා කියනවා නෑ මෙහෙම දේවල් තියෙනවා කියලා. ඉතින් අපි බලමු මේ සාකච්ඡාව කොහෙටද අපිව අරන් යන්නේ කියන එක. ඒ වගේම මෙතන පැහැදිලිවම මෙන්න මේක Fox News. The Fox News, next week UFO hearings in Congress will be historic, journalist says. ඉතින් මෙන්න මේ ලින්ක්ස් ටික මම දාලා තියනවා. ඔයගොල්ලෝ මේවට ගිහිල්ලා බලන්න. මගේ පෞද්ගලික මතය නම් මේගොල්ලෝ යමක් එලිට දෙයි. ඒ කියන්නේ අපිට හරියටම කියන එකක් නෑ. ඒලියන්ස්ලා කවුද කොහෙද ඉන්නේ? ඒගොල්ලන්ගේ යානා මොන වගේද ඒ වගේ එකක්. ඒගොල්ලෝ කියයි අපි මේවා ගැන පරීක්ෂණ කරලා තියෙනවා. මේවා අපි රිවර්ස් ඉන්ජිනියර් කරලා සමහර ටෙක්නොලොජිස් අපි යූස් කරලා තියෙනවා. ඒ වගේම අපි ඩෙඩ් පයිල්ස්ලා දැකලා තියෙනවා කියලා කියන්න ඉඩ තියෙනවා. හැබැයි එතනින් එහාට ලොකු ඉන්ෆර්මේෂන් එකක් අපිට දැනගන්න ලැබෙන එකක් නෑ කියන එක තමයි මගේ මතය. නමුත් එතනින් එහාට මේ සාකච්ඡාව දිගහැරෙන නිසා දිගටම මිනිස්සුන්ගේ පැත්තෙන් එහෙම නැත්නම් පොදු ජන මහජනයාගේ පැත්තෙන් ලොකු පුෂ් එකක් එන්න ඉඩ තියෙනවා. ඒ පුෂ් එකත් එක්කම තවදුරටත් අපිට ඉස්සරහට දේවල් දැනගැනීමේ හැකියාව ලැබෙයි. අන්න ඒක තමයි අපිට තියෙන බලාපොරොත්තුව. ඒ ඔස්සේ ඇත්තට මේක දැනෙන්නේ නැති වැඩේ මොකක්ද කියලා කවුරු හරි අහුවොත් මේක තමයි අපි මෙච්චර කාල මිනිස්සු විදිහට හොයපු අවසාන මේක තමයි අපේ කුතුහලයේ හෝලි ග්‍රේල් එක. ඒ කියන්නේ මේ අපේ කුතුහලයේ තියෙන අවසාන තැන අපි ආවේ කොහෙන්ද? අපේ ඔරිජින්ස් මොනවද? අපිත් එක්ක විශ්වය සම්බන්ධ වෙන්නේ කොතනින්ද? අපි විශ්වයේ තනි වෙලාද? එහෙම නැත්නම් අපි වෙනත් කාගේ හරි නිර්මාණයක්ද? අපි වෙනත් ග්‍රහලෝකකින් ආපු මිනිස්සුද? වෙනත් ග්‍රහලෝකකින් ආපු සත්ත්ව කොට්ටාශයක් අපේ වානරයන්ගේ ජාන වෙනස් කරලා අපිව හැදුවද? එහෙමත් නැත්නම් අපිට ඉස්සරහට ලොකු අලකලංචියක් වෙන්න ඉඩ තියෙනවද? අපිට ඇටැක් එකක් ඇවිල්ලා අපේ පෘථිවියේ තියෙන රිසෝසස් වලට කවුරු හරි ඉඟි කරගෙන ඉන්නවද? අපේ වතුර ටික ගන්න. එහෙම නැත්නම් අපි රිසෝස් එකක් විදිහට අපිව වවලා අපිව ලබා ගන්න. එහෙම නැත්නම් වෙනත් මොකක් හරි දෙයක් අපි නොහිතන පැත්තක දෙයක් කියන්න බෑ. මේ ඕනෙම දෙයක් වෙන්න පුළුවන්. හැබැයි එක දෙයක් නම් පැහැදිලි. අපි මේ ඉන්න පෘථුවිය මේ ආලෝක වර්ෂ ගණනාවකටම තියෙන හොඳම තෝතැන්න. ජීවයට හොඳම තෝතැන්න තමයි අපි ඉන්නේ. ඉතින් මේ පෘථුවියට අයිතිවාසිකම් කියන්න හරි මේක අපිට අයිති වෙලා තියෙනකොට වෙන කෙනෙක් ඒකට පය ගහන්න තියෙන අවස්ථාව ගොඩක් වැඩි. මොකද හේතුව නම් කලින් කිව්වා වගේ තාමත් මේක මනුෂ්‍ය වාසයට සහ සත්ත්ව වාසයට සුදුසු සුන්දර ලෝකයක්. ඇත්තව අපි මේක දූෂණය කරලා විනාශ කරලා තියෙනවා. නමුත් බොහෝ දුරට තාමත් මේක ඒ වගේ ලෝකයක්. ඉතින් සමහර විට ඒගොල්ලොත් හදන්නේ මේක ආරක්ෂා කරගන්නද දන්නේ නැහැ. අපේ ඇක්ටිවිටිස් නිරීක්ෂණය කළා අපි මේක නියුක්ලියර් වේස්ට් වලින් නියුක්ලියර් බෝ එකක් ඇති වෙලා මේක විනාශ කරයිද කියන එක ඒගොල්ලෝ මොනිටර් කරනවා වෙන්න පුළුවන්. ඒක නවත්තන්න කටයුතු කරනවා වෙන්න පුළුවන්. මේක ගැන අපි කතා කරා මනස්ගත පොඩ්කාස්ට් එකේ උතන ලින්ක් එකට ගිහිල්ලා බලන්න. ඒ වගේම ගොඩක් කට්ටියක අදහසක් තියෙනවා ඒගොල්ලෝ හොස්ටයිල් නම් ඒගොල්ලෝ නරක නම් අපි දැනටමත් මෙහි මතින් වන්විලා කියලා හමාරයි. ඒගොල්ලෝ ෆ්‍රෙන්ඩ්ලි. ඒගොල්ලෝ අපි මොනිටර් කරනවා. එක්කෝ අපි ඒගොල්ලන්ගේ පරිශ්‍රණයක් ඒ පරිශ්‍රණය හැසිරෙන විදිහ ඒගොල්ලෝ නිරීක්ෂණය කරනවා කියන එක. ඉතින් ඔකත් එක්ක මත ගොඩාක් එනවා ඉස්සරහට. සමහර විට දැන් එක මතයක් තියෙනවා අපි තමයි 6 වෙනි හෝ 7 වෙනි සිවිලයිසේෂන් එක මීට කලින් තිබ්බ සිවිලයිසේෂන්ස් ඒගොල්ලෝ විනාශ කරලා කියලා. ඒක හරියටම මේට්‍රික්ස් එකේ Zion එක 6th iteration එක වගේ. අපි දන්න නියෝ මේට්‍රික්ස් එකේ ආවේ 6 වෙනි Zion එකේ. ඊට කලින් සයන්ස් පහක් ඒගොල්ලෝ එක්ස්පෙරිමන්ට් එක විනාශ කරා කියලා කියනවා. අන්න ඒ වගේ දෙයක්ද කියලාත් අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ අපි නිකන් උදාහරණයකට කිව්වොත් younger dryas කියලා මීට අවුරුදු 12600කට පමණ පෙර සිද්ධ වෙච්ච අතිවිශාල ජල ගැල්මක් එක්ක ලෝකේ ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඒක ගැන විවිධ මත තියෙනවා. මේ වගේ ඉවෙන්ට් එකක්ද කියන එක විවිධ මත. සාධකක් තියෙනවා. මෙහෙම ලොකු ඇඩ්වාන්ස් සිවිලයිසේෂන් එකක් තිබ්බා. ඒක අවුරුදු 2800කට 600කට විතර කලින් නැති වෙලා ඒකේ දැනුම යම් යම් ඊට පස්සේ බිහි වූ නොදියුණු ශිෂ්ටාචාර වලට මෙසොපොටේමියානු ශිෂ්ටාචාරය
ඊජිප්තු ශිෂ්ටාචාරයේ චයිනීස් වගේ කට්ටියට යම් කට්ටිය ඇවිල්ලා එහෙම නැත්නම් දකුණු ඇමරිකාවේ තිබ්බ ඇස්ටෙක්ස් වගේ ඒගොල්ලන්ට ගිහිල්ලා යම් ඒ ශිෂ්ටාචාරයෙන් ඉතුරු වෙච්ච දැනුම ලබා දුන්නා කියලාත් මතයක් තියෙනවා. ඉතින් ඒ වගේ අපි වෙනම මනස්ගාත පොඩ්කාස්ට් එකක් කතා කරමු. මම අද ඔක්කොම කතා කරන්න යන්නේ නැහැ. නමුත් ලබන සතිය හරි වැදගත්. ඉතින් මනස්ගාතයේ අපි ඔන්න ලෑස්තිලා ඉන්නවා. ඒක ලයිව් අපි නරඹලා අපි ලයිව් කරන වෙලාවේ අපි ලයිව් කරන්නේ නැහැ පොඩ්කාස්ට් එක. නමුත් ඒක ඉවරුනට පස්සේ ඕගොල්ලන්ට සම්පූර්ණ සමරි එකක් සහ ඒ සම්බන්ධ ඩිස්කෂන් එකක් අරන් එන්න. ඒක අපි ලයිව් පොඩ්කාස්ට් එකක් විදියට කලින් පාර කරා වගේ කරනවා. ඉතින් නැන්දලා ඉන්න මනස්ගාත පොඩ්කාස්ට් එකත් එක්ක මේ channel එක subscribe කරලා